ධාරීන් අතර තිබුණ ඇපෑතු පිළවපු ඒ පත්වීම් පාර ගන්න මෙතෙන්ට ඒ අය පැමිණලා ඉන්නවා මීට අමතරව කාර්යයක් තිස්සේ ඒ තනතුරු එක ක්‍රියා කරපු අයත් ඉන්නවා ඉතින් අපි බලාපොරොත්තු වෙන්නේ තව සතියකින් දෙකකින් විතර සීලු දෙනාම කැඳවලා ඒ වැඩ කටයුතු ගැන රටටත් කියන්න. මොකද මේ අලුත් නිලධාරී මණ්ඩලේ දැන් බාර දීලා තියෙන්නේ අනාගත වැඩසටහන. එක්සත් ජාතික පක්ෂයට විශාල පසුබෑමක් ලැබුණා. මේ නමුත් ඒ පසුබෑම ඉදිරියට යන අවස්ථාවක් කරගෙන ඒ සඳහා අපි සංවිධානය වීම ගැන තමයි මේ මණ්ඩලයට බාර දීලා තියෙන්නේ. ඒ සැලැස්ම සාකච්ඡා කරන පස්සේ අපි නිලධාරීන්ට බාර දෙන්න මාධ්‍ය සමග ඒ ගැන සාකච්ඡා කරලා ඒ කරුණු පැහැදිලි කරා. ඒ වගේම මේ මාසේ අන්තිමේ පෙබ්‍රවාරි මාසේ ඉඳන් අලුත් වැඩසටහනක් අනුව මේ රටේ ඉන්න එක්සත් ජාතික පාක්ෂිකයන් යලි දෙන්න කැමති පාක්ෂිකයන් ඒ වගේම වෙනත් පක්ෂවලට ඡන්දෙ දීලා එකතු වෙන්න කැමති අය වදවා ගැනීම දැනුවත් කිරීමේ ව්‍යාපාරයක් ආරම්භ කරනවා. ඉතින් මේ ඔක්කොම මේ නිලධාරී මණ්ඩලයට තමයි බාර දීලා තියෙන්නේ. විශේෂයෙන්ම මේ රටේ පාර්ලිමේන්තුවෙන් පිටත් හඬක් වුමනයි. ඒ හඬ ඇති කරන්න එක වගකීම තමයි මේ නිලධාරී මණ්ඩලය දැන් බාරගෙන තියෙන්නේ. එහෙනම් අපි සියලු දෙනාම රට වෙනුවෙන් ඒක සාර්ථක වේවා, ඒ සාර්ථක වැඩසටහනක් ක්‍රියා කරන්න අවස්ථාව ලැබේවා කියලා අපි ප්‍රකාශ කරමු. ඒ එක්කම අලුත් දැක්මක් අලුත් ප්‍රතිපත්ති අපේ මූලික ප්‍රතිපත්ති පදනම් කරගෙන සකස් කරන්න තිබුණා. ඒකත් විපක්ෂයේ මේ අලුත් මූණ වලට සියලු දෙනාට බාර දෙන්න තිබෙනවා. ඒ දැක්ම සකස් කරන අවස්ථාවේදී අපි එකක් මතක තියාගන්න ඕනේ. අද රටේ ප්‍රධාන ප්‍රශ්න වෙලා තියෙන්නේ සෞඛ්‍ය ආරක්ෂාව. එහෙනම් ඒ සෞඛ්‍ය ආරක්ෂාව ගැන දැනට එක්සත් ජාතික පක්ෂයෙන් කරුණු කියලා තියෙනවා. සමහරව සත්‍ය වෙලා තියෙනවා. ආණ්ඩුව ගැන කරුණු අපි කියලා තියෙනවා. එහෙනම් විශේෂයෙන්ම අපේ ප්‍රධාන කාර්ය මේ කාලය තුළදී දේශපාලනය කතා කරන ගමන් සංවිධානය වෙන ගමන් ඒ ගමේ ආසනයේ මට්ටමේ මේ සෞඛ්‍ය ආරක්ෂාව සඳහා හැම එක්කෙනාම එක්රැස් කරගන්න. අපේ ජනතාවට මේ ලෙඩ හැදෙනවනම් කෝවිඩ් වසංගතයෙන් අපි නැති වෙනවනම් එහෙනම් පක්ෂභේදයෙන් තොරව ඒ අය ආරක්ෂා කරන එක අපේ උත්සාහය. මේ අවස්ථාවේ දැන් බලන්නේ එහෙම පියවර අරගන්න. ඒ අනුව ඉදිරියට යන්න. අද තාම මේ රටේ සැලැස්මක් ඉදිරිපත් කරලා නැහැ COVID-19 පාලනය කිරීම පිළිබඳව. මාධ්‍යෙන් එක එක කරුණු දෙනවා. මාධ්‍යෙන් අහනවා අපිට කියනවා මෙන්න එනවා මාර්තු මාසේ එනවා මෙන්න එනවා අප්‍රේල් මාසේ එක එක දාන තමයි ජනතාව මුලා වෙනවා. ඒත් කවුරුත් ආණ්ඩුවෙන් අහනවාද කොතනින්ද මේ වගේ කොහෙන්ද ගේන්නේ? කොයි රටේකද ගිවිසුම තියෙන්නේ? කොයක් සංවිධානයක ගිවිසුම තියෙනවද? 1959 නොවැම්බර් මාසේ පාර්ලිමේන්තුවේ කිව්වා කොයක් සංවිධානයක ගිවිසුම තියෙනවද කියලා. මේ අවුරුද්දේ ඒවත් සපයන්න ඩොලර් මිලියන 25,000ක් ඕනේ. මං හිතන්නේ කොයක් සංවිධානයකින් තුනෙන් එකක්වත් තියෙනවා කියලා. දැනුම් දීලා තියෙන පළවෙනි වටේ එන්නේ 3%ක් විතරයි. දෙවනි වටේ එනවා 10%ක්.
අපි වාසනාවන්තයෝ නම් මේ අවසානයේදී ලැබෙනවා නැත්නම් එනවද ලැබෙනවා සමහරු කියන්නේ මේක අවසන් කරන්න අවුරුදු 3ක් 4ක් යනවා කියලා එහෙනම් ඇත්ත தත්ත්වය අපිට කියන්න එහෙනම් අපිටත් සූදානම් වෙලා ඉන්න පුළුවන් මාස 6ක් හරි අවුරුද්දක් හරි මේකෙන් විශේෂයෙන්ම කොවිඩ් එකට සඳහා නවත්තන පියවර අරගන්න පුළුවන් ඒත් හැම එක්කෙනාටම බලාපොරොත්තු දෙන්න එපා මේ අවුරුද්දේ මාස 3-4කින් එන්නත් කළා මේක අවසන් වෙයි කියලා එන්නත් කිරීම ගැන ප්‍රශ්න තියෙනවා මේවා ගැන හරියටම අපි දන්නේ තව අවුරුදු දෙකක් වුණත් ගියා අපිලට වැතුණෙන් පස්සේ සමහර අය මැරෙන්න තියෙන සුවර්ණ දෙන්නේ ඉතින් බොරු බලාපොරොත්තු ඇති කරන්න නැතුව ඇත්ත தත්වේ කියන ඇත්ත වශයෙන්ම සෞඛ්‍ය නිලධාරීන්ට මේ වගකීම බාර දෙන්න මේ ප්‍රධාන වැඩ කටයුත්ත කරන එකත් ජේෂ්ඨ සෞඛ්‍ය නිලධාරියෙක්ට දෙන්න एक वूमन एक करंट वूमन मैं जनता और ठेठा नहीं था सीधू देना मैं इन्नत कर रहा थी ये लोग एक एक रटा पुला करने पर कोई रटा कौन सा एक सीधू इन्नी नहीं एक सात राजधानी की रति में एक उल्लू दुन्ने एक उल्लू ये तो ऐसे कर कोई लाख के ने वटा काटने के बराबर बहन थी एक उल्लू बना पर